Hello guys, welcome back to our YouTube channel NNE Diaries. කොහොමද ඉතින් ඔයාලට හැමෝම හොඳින් ඉන්න ඇති කියලා හිතනවා. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් මං ඔයාලට ගෙනාවේ මම හස්බන්ඩ්ට දීපු බර්ත්ඩේ සර්ප්‍රයිස් එක. සති දෙක තුනකට කලින්ම මම ගිහිල්ලා ලස්සන ඩෙකරේෂන් එකක් සිලෙක්ට් කරගත්තා. මේ පාර මං සිලෙක්ට් කරගත්තේ gold and black colour එක. ඉතින් මේ ඩෙකරේෂන් පැක් එකේ ලස්සන තරු තිබ්බා, කොළ තිබ්බා. ඊට පස්සේ හැපි බර්ත්ඩේ කියලා ගහලා බැනර් එකක් වගේ තිබ්බා. කොහොම හරි ඉතින් එයාටත් හොරෙන් මං ඒකේ තිබ්බ බැලුන්ස් ටිකයි තරු ටිකයි පුම්බා ගත්තා. ඇත්තටම ඊට වඩා ගොඩාක් බැලුන්ස් තිබ්බා. ඒ වුණාට මට ඉතින් ඒ වෙලාවේ හැටියට පුම්බ ගන්න බැරි වුණා. මොකද මාර මහන්සි. අම්මත් ඇවිල්ලා මට හෙල්ප් කරා. ඉතින් අපි මේ කතා කර කර මේ ඩෙකරේෂන් වැඩේ කරන ගමන් ඉන්නේ එයා එනවද කියලා බල බල කොහොම හරි මේ ඩෙකරේෂන්ස් ටික ඔක්කොම ලස්සනට හදාගත්තා. ඉතින් මේ තියෙන්නේ මගේ ඩෙකරේෂන් පැක් එකේ තිබ්බ බැනර් එක, හැපි බර්ත්ඩේ බැනර් එක. හැබැයි මම හිතුවේ නම් මේක මීට වඩා ටිකක් ලොකුවට තියෙයි කියලා. එහෙම තිබ්බොත් ඉතින් ලස්සනයි. ඒත් ඉතින් මේ විදිහට තමා තිබ්බේ. කොහොම හරි මං මගේ ඩෙකරේෂන් බැලුන්ස් ටිකක් දාලා මේක කොහොම හරි ඩෙකරේට් කරගත්තා ලස්සනට. ෆයිනලි ඔන්න ඔහොම තමා මට ඩෙකරේෂන් එක කරගන්න පුළුවන් වුණේ. මං ඉස්සෙල්ලා කිව්වා වගේ මේකට බැලුන්ස් ගොඩාක් ආවා. හැබැයි ඉතින් මට මේ බැලුන්ස් ඔක්කොම පුම්බ ගන්න බැරි වුණා. ඊට පස්සේ අපි ටක් ගාලා කේක් එක එහෙම ඇරේන්ජ් කරලා මේ දැන් ඉතින් එයා එනකම් බලන් ඉන්නවා. මේ තියෙන්නේ එයා සර්ප්‍රයිස් වෙන වෙලාව. Again, wish you a happy birthday my loving husband. ඉතින් එදා ගෙදර බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එකේ මෙන්න මේ වගේ පුංචි වීඩියෝ ටිකක් තමා මට ගන්න පුළුවන් වුණේ. ඉතින් මේ බර්ත්ඩේ සෙලිබ්‍රේට් කරන වෙලාවේ තාත්තත් ළඟ හිටියේ නැහැ මගේ හස්බන්ඩ්ගේ. ඉතින් miss you so much තාත්තා. ඉතින් අපි දෙන්නා එකතු වෙලා පුළුවන් විදියට මෙහෙම ලස්සනට ගෙදර බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරා. ඉතින් මේ තියෙන්නේ අපේ ස්පෙෂල් ඩේ එකේ අපේ ලයිෆ් එකට අපි කලෙක්ට් කරගත්ත මෙමරීස් ටිකක්. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි බයි..